හෙලෝ කොහොමද ඔයාලට? ඉතින් මං අදත් අරගෙන ආවා රසම රස රෙසිපි එකක් ඔයාලත් එක්ක බෙදාගන්න. මම අද හදන්න හිතාගෙන ඉන්නේ මිල්ක් බිස්කට්. අපි බලමු දැන් ඒක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ මිල්ක් බිස්කට් හදන්න මං අරගෙන තියෙනවා බටර්, පිටි කිරි, පාන් පිටි, කුඩු කරගත්ත සීනි, ඒ වගේම වැනිලා එසන්ස්, ලුණු, බේකින් පවුඩර්, ඒ වගේම බේකින් සෝඩා. මම මුලින්ම කරන්නේ මගේ බටර් ටිකයි කුඩු කරගත්ත සීනි ටිකයි හොඳට මිශ්‍ර කරගන්න එක. බටර් ටිකයි සීනි ටිකයි හොඳට මිශ්‍ර වුණාට පස්සේ ඊළඟට මම එකතු කරනවා මං ගත්ත කිරි පිටි ටික. අන්තිමට මම මේ මිශ්‍රණයට එකතු කරනවා මං ගත්ත පාන් පිටි, බේකින් පවුඩර්, බේකින් සෝඩා, ඒ වගේම ලුණු, ඒ වගේම වැනිලා එසන්ස් ටික. ඊළඟට මම මේ මිශ්‍රණය හොඳට ගුලියක් වගේ එනකන් අතින් හොඳට මිශ්‍ර කරගන්නවා. මේ තියෙන්නේ අපි ගුලියක් වගේ හදාගත්ත පිටි මිශ්‍රණය. ඊළඟට මම යන්නේ මේ පිටි ඉහගත්ත තැටියේ බිස්කට් ටික හදාගන්න. මේ වෙනකොට මම මගේ oven එක සෙල්සියස් අංශක 200ට පමණ හීට් වෙන්න තියලා තියෙන්නේ. ඉතින් මේ විදිහට කටර් එකක් ආධාරයෙන් කපාගත්ත අපේ මිල්ක් බිස්කට් ටික මම ප්‍රීහීට් වෙන්න තියපු oven එකේ තව විනාඩි 20ක් විතර තියනවා. ඉතින් මේ තියෙන්නේ මම අද හදාගත්ත අපේ මිල්ක් බිස්කට් ටික. මේ නිවාඩු කාලේ මම හිතනවා ඉතින් ඔයාලත් මේක try කරලා බලයි කියලා. එහෙනම් ගිහින් එන්නම් සුබ දවසක්.